මිනිස් ශරීරයට අයත් විශාලතම ඉන්ද්‍රිය පිළිබඳ විශ්මිත තොරතුරු මොනවද කියලා අපි බලමු. ඒ තමයි සම. සම කොපමණ විශාලත්වයක් ගන්නවද? මධ්‍යම ප්‍රමාණයේ ශරීරයක් ඇති කෙනෙකුගේ සම පොළොව මත ඇතුරු වුවහොත් වර්ග අඩි 21ක පමණ ප්‍රමාණයක් එය අයත් කරගන්නවා. සමේ සෑම වර්ග අඟලකම ස්වේද ග්‍රන්ථි 300ක් පමණ තියෙන බවයි සඳහන් වෙන්නේ. මෙම ග්‍රන්ථිවල කාර්යය තමයි ශරීරයේ උණුසුම පාලනය කිරීම. ශරීරයේ උණුසුම වැඩි වුණාම මෙම ග්‍රන්ථි වලින් සම මතට දහඩිය ස්‍රාවය කරනවා. ඊට පස්සේ දහඩිය වාෂ්ප වීම සඳහා තාපය ලබා ගන්නේ අපගේ ශරීරයෙන්. ඉන් පස්සේ අපගේ ශරීරය සිසිල් වෙනවා. සමේ ඝනකම හැමතැනම එක සමානද? මිනිස් සමෙහි ඝනකම සෑම තැනම ඒකාකාරව නැහැ. ඝනකමින් වැඩි ස්ථාන වගේම ඝනකමින් අඩු ස්ථානත් මිනිස් සමෙහි පවතිනවා. ඝනකමින් වැඩිම ස්ථාන පවතින්නේ මිනිස් පාදවල යටිපතුල්වල. සමෙහි තුනීම ස්ථාන පවතින්නේ මිනිස් ඇස් පිහාටුවල. මිනිස් සමෙහි බර කොපමණ පමණ වේවි කියලාද ඔබ හිතන්නේ? සම මුළුමනින්ම ඉවත් කරලා තරාදියක දාලා බැලුවොත් අපගේ සමෙහි බර ප්‍රමාණය අපගේ මුළු ශරීර බරින් 15% පමණ වෙන බවයි දැනට සඳහන් වෙන්නේ. They wanna say my name, but they holding back. They wanna say they hate, but they know it's cap. I ain't play no games, I just do that's fact, and I don't feel no